ඉලෙක්ට්‍රොනික තාක්ෂණයට ආස කරන මගේ යාළුවෝ හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා මේ කාර්යන YouTube channel එකට. ඉතින් මම අද ගෙන ආවේ Uni T Ut 136 C+ මල්ටිමීටරේ තුන්වෙනි කොටස. ඔයා තාම මේ මල්ටිමීටරේ එක සහ දෙක කොටස් බැලුවේ නැත්නම් දැන් උඩින් link එක තියෙනවා. එතනින් ගිහින් එක සහ දෙක කොටස් බලන්න. අද මම ගෙන ආවේ මේ මල්ටිමීටරේ මේ select button එකේ මොකද කරන්නේ සහ මේක backlight එක on කරගන්නේ කොහොමද? මේ hold button එක මොකක්ද සහ APO auto power off කියන්නේ මොකක්ද කියලා දෙන්න. ඉතින් වැඩි කතා නැතුව අපි යන් අද වීඩියෝ එකට. දැන් මම යන්නේ මේ මල්ටිමීටරේ APO එහෙම නැත්නම් auto power off කියන මොඩ් එකට. මේ දේ වල මල්ටිමීටර on කරාම පේනවා ඇති. මෙන්න මෙතන auto කියන වචනට එහා පැත්තෙන් ගහලා දෙනවා APO කියලා. APO කියන්නේ auto power off. මේ මල්ටිමීටරේ විශේෂත්වයක් තමයි මේ මල්ටිමීටරේ කිසිදු රීඩින් එකක් නැත්තම් පැය භාගයකට පස්සේ ඔටෝම මල්ටිමීටර ඕෆ් වෙලා යනවා. අපිට මේ පැය භාගයකට පස්සේ ඕෆ් වෙන මොඩ් එක අයින් කරගන්න පුළුවන්. ඒකට වඩා කරන්න තියෙන්නේ මෙන්න මෙහෙමයි. මම මුලින්ම මල්ටිමීටර ඕෆ් මොඩ් එකට දාගන්නවා. ඊට පස්සේ select button එක ඔබාගෙන ඔන්න මල්ටිමීටර මෙන්න මේක රන් කරාම ඔයාලට වෙනදී APO කියන එක අයින් වෙලා තියෙනවා. ඒ කියන්නේ දැන් මේ මල්ටිමීටරේ ටිකට ඕන් වෙලා තියෙනවා. අපිට මැනුවලි ඕෆ් කරගන්න වෙනවා. ඔයාලට නැවතත් මේ APO මෝඩ් එක අයින් කරගන්න ඕන නම් ඔයාලට මල්ටිමීටරේ ඕෆ් කරලා ආයි ඔන් කරේ ගාම APO මෝඩ් එක ආයි එනවා. මේ මල්ටිමීටරේ auto power මෝඩ් එකේ auto power off මෝඩ් එකේදී මල්ටිමීටර ඕෆ් වෙන්න යනවා නම් එහෙම short beep තුනක් සහ long beep එකක් ඇදිලා මල්ටිමීටරේ ඩිස්ප්ලේ එක ඕෆ් වෙනවා. නැත්නම් අපිට ආයි ඔන් කරේ ගාම මල්ටිමීටර ඔන් වෙනවා. ඊළඟට අපි යන් අපේ මල්ටිමීටර hold button එකට. අපිට මේකේ hold button එක විශේෂයෙන්ම වැදගත් වෙන්නේ මොකක් හරි රීඩින් එකක් ගත්තට පස්සේ ඒක hold කරලා තියන්න. ඒ කියන්නේ යගේ අපිට මොහොතකට නවත්තලා තියාගන්න. මම මේ විදිහට 9 volt බැටරි එකක් අරන් දිනවා. අපි දැන් මේක අගේ hold කරගමු. මුලින්ම මම මේ විදිහට DC range එකට දාගන්නවා මල්ටිමීටර එක. ඊළඟට මම මේ විදිහට 9 volt බැටරියට අපේ පොප් දෙක තියෙනවා. ඊළඟට hold button එරෙන්නත් hold ඇලිරා ලයිට් මාක් එක ගහලා තියෙනවා. මේ විදිහට hold button එක එක සැරයක් හැබුවේ ගාම අර වෙනවා ඇති H අකුරපත් විලා එතන hold කියලා වැටුණා. ආයෙ සැරයක් අපිට දැන් අපිට ප්‍රොප් දෙක අයින් කරත් ඒ data එක හැම hold වෙලා තියෙනවා. ඉතින් ඒක අපි ගොඩක් කුමන වෙන ෆන්ක්ෂන් එකක් මේ මල්ටිමීටරේදී අපිට ආයෙ සැරයක් මේ බටන් එක හැබුවේ ගාම data එක අයින් වෙලා යනවා. hold එකක් මෙතනින් නැති වෙනවා. hold button එක ගන්න තව වැඩක් තමයි මේ බටන් එක එක දිගට ප්‍රෙස් කරන් තප්පර දෙකකට වඩා ප්‍රෙස් කරන් හිටියාම මේ මල්ටිමීටරේ බෑක්ලයිට් එක ඔන් කරන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති බෑක්ලයිට් එක ඔන් වුණා. ඔයාලට පේනවා ඇති ගොඩක් හොඳ එළියක් තියෙන බෑක්ලයිට් එකක් තියෙනවා. ගොඩක් ලස්සන ඩිස්ප්ලේ එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මල්ටිමීටරේට. අපි මේ හේතුන් නිසා මේ මල්ටිමීටරේ ගොඩක් හොඳ සුපර් මල්ටිමීටරයක් කියලා කියන්න පුළුවන්. ඔයා කලින් වීඩියෝ දෙකේ බැලුවා නම් ඔයාලට පේනවා ඇති දත්ත නිවැරදිතාවයම 100%ක්ම නිවැරදියක් ගැන පෙන්වන්න කරනවා කියලා. ඉතින් මම හිතනවා ඔයා මේ වීඩියෝ එක මොනවද ඉගෙන ගන්නද කියලා. මේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යටින් කමෙන්ට් එකකුත් දාන්න යන්න. වීඩියෝ එක අලුත් අතර ෂෙයා කරගන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.